අපි බලමු eBay manage payment අලුත් අප්ඩේට් එකත් එක්ක ඉදිරියට eBay කොහොමද කරගෙන යන්නේ eBay එකෙන් manage payment ලියාපදිංචි කරන්න අපෙන් මොනවද ඉල්ලන්නේ අපිට ඒ දේවල් කරන්න පුළුවන්ද බැරිද කියලා අපි බලමු. ඉතින් මේ වෙනකොටත් eBay කරන හැමෝටම වගේ මැසේජ් ඇවිල්ලා ඇති. මේ මම දැන් ඒ ආපු මැසේජ් වල සාරාංශය පොඩ්ඩක් ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ඉතින් ඒගොල්ලෝ අපෙන් මේ වැඩි දෙයක් ඉල්ලන්නේ නැහැ. අපිට කරගන්න පුළුවන් දේවල් තමයි ඉල්ලන්නේ. ඉතින් හැබැයි ඉතින් වෙනත් අයගේ නම් වලින් eBay account හදාගෙන වැඩ කරන අයට නම් ලොකු ප්‍රශ්නයක් වෙයි ඉදිරියේදී. දැන් මම ඔයාලට පෙන්නන්නම් මේ මැසේජ් වලින් මොනවද ඒගොල්ලෝ අපිට කියලා එවලා තියෙන්නේ කියලා. දැන් මෙතනදී eBay will manage payment in Sri Lanka and update. මම ඉංග්‍රීසියෙන් තියෙන එකේම කොපියක් තමයි ට්‍රාන්ස්ලේට් කරලා තියෙන ඔයගොල්ලන්ට කියව ගන්න ලේසි වෙන්න. එතන ඒගොල්ලෝ ඔබ දැන් කළ යුතු දේ. කලමනාකරන ගේම් සඳහා ඔබ ලියාපදිංචි වීමට අදහස් කරන ව්‍යාපාර සඳහා කරුණාකර කල්තියා සූදානම් පොළ ලියකියවිලි. ව්‍යාපාරයේ නම සහ ලිපිනය. ව්‍යාපාර ලියාපදිංචි සහතික. නීති නියෝජිත සම්බන්ධ තොරතුරු සම්පූර්ණ නම උපන්දිනය හැඳුනුම්පත් අංකය ජාතිකත්වයේ රට හා පදිංචිය ඔබේ ව්‍යාපාරය සඳහා ගෙවීම්කරුගේ ගිණුම් තොරතුරු ඔබට දැනටමත් පේනිය ගිණුමක් තිබේ නම් ඔබේ පේනිය ගිණුම් විස්තර ඔබේ සමාගමේ eBay ගිණුමට ගැලපේ. ඔබට පේනිය ගිණුමක් නොමැති නම් ලියාපදිංචි කිරීමේ ක්‍රියාවලියේදී ඔබට පහසුවෙන් එකක් සැකසිය හැකියි. ඉතින් දැන් මේකයි වෙන්නේ. දැන් ඒගොල්ලෝ අපෙන් ලොකු දෙයක් ඉල්ලන්නේ අපේ ව්‍යාපාරයේ නම සහ ලිපිනය ඉල්ලනවා. දැන් මෙතනදී පොඩි ප්‍රශ්නයක් තියෙනවා. දැන් අපි eBay එකේ අපේ ගිණුම බිස්නස් එකක් නම් තමයි අපිට මෙන්න මේ ව්‍යාපාරයේ නම සහ මේ ව්‍යාපාර ලියාපදිංචි ඒගොල්ලන්ට අපි ඉදිරිපත් කරන්න ඕන. දැන් මගෙත් තිබුණේ eBay business account එකක් තමයි මම ඒක individual account එකක් බවට හරවගත්තා. ඒ වීඩියෝ එක මම දාලා තියෙයි ඔයගොල්ලෝ ඕන නම් බලන්න. අපි business account එක individual account එකක් විදිහට හරවගත්තට පස්සේ අපට අවශ්‍ය නැහැ මේ ව්‍යාපාරයේ නම ව්‍යාපාර ලියාපදිංචිය ඒවා මොකුත් දෙන්න ඕනේ. අපට මෙන්න මේ මෙතන තියෙන නීති නියෝජ්‍ය සම්බන්ධතා තොරතුරු කියන තැන සම්පූර්ණ නම උපන්දිනය හැඳුනුම්පත් අංකය රට පදිංචිය ඔන්න ඔය ටික තමයි අනිවාර්යෙන් අපි දෙන්න ඕනේ. ඒක නිසා අනිවාර්යෙන් ඔයා බිස්නස් එක ලියාපදිංචි කරලා තියෙන බිස්නස් එක කියන්නේ දැන් ඔයාගේ eBay එකේ තියෙන ස්ටෝර් එක අපි හිතමු ශ්‍රී ලංකා ස්ටෝර් කියලා ඔයා ඒක අනිවාර්යෙන් ලංකාවේ ලියාපදිංචි කරලා තියෙන්න ඕන. හරිද? එහෙම වුණොත් ඔයාට ඉතින් මේ බිස්නස් account එකම ඉදිරියට යන්න පුළුවන්. එහෙම නැත්නම් ඉතින් අදම ඔයාගේ account type එක වෙනස් කරගන්න බිස්නස් account එක individual විදියට. ඊට පස්සේ ඉතින් අපිට මෙන්න මේ අපේ නම උපන්දිනය හැඳුනුම්පත් අංක දීලා ඉදිරියට යන්න පුළුවන්. හැබැයි මින් ඉදිරියට ඒගොල්ලෝ PayPal එක ගණදෙනු කරන්නේ නැහැ කියලා කියන්නේ. ඒගොල්ලෝ ඉදිරියට ගණදෙනු කරන්නේ මේ Payoneer කියන ආයතනත් එක්ක තමයි. ඉතින් ඒකත් ඒගොල්ලෝ කියන්නේ eBay account එකේම විස්තරම තමයි ඒක සඳහන් වෙන්න ඕන. කියන්නේ ඔයාගේ නම ඇඩ්‍රස් එක eBay එකට දීපු එකම තමයි පේනිය ගිණුමෙත් තියෙන්න ඕන. දැන් දෙකේ තියෙන විස්තර ගැලපුණේ නැත්නම් ඔයාට ඉදිරියට යන්න සිද්ධ වෙන්නේ නැහැ. හරිද? ඊට පස්සේ ඔන්න ඔය ටික තමයි මුල්ම මැසේජ් එකෙන් ඒගොල්ලෝ අපිට කියලා තියෙන්නේ. ඊට පස්සෙත් මැසේජ් එකක් කිව්වා verify or update your information by May 20, 2021. ඒ කියන්නේ මේ 20ට කලින් අපේ විස්තර ටික යාවත් කාලන කරන්න කියලා තමයි ඒගොල්ලෝ කියලා තියෙන්නේ. ඒ කියන්නේ මෙතන මේ ඉංග්‍රීසියෙන් මැසේජ් එක මම මේ සාරාංශයක් තමයි මේ ස්ක්‍රීන්ෂොට් එකක් කරන් තියෙනවා. මම ඒක සිංහලට පරිවර්තනය කරා. මේ තියෙන එක තමයි මෙන්න කියවලා බලන්න පුළුවන් ඔයාලටත් හිතවත් මහත්යනනේ ඔබගේ ගෙවීම් ඉක්මනින් කල්පනා කිරීම සඳහා ඔබේ ගණනට eBay සඳහා ලියාපදිංචි වීමට හැකිවන ඔබ අපි මෑතකදී ඊමේල් පණිවිඩයෙන් පසු විවරණක් ලෙස අපි ඔබෙන් ඉල්ලා සිටින්නේ අප ලිපි ගොනුවෙහි ඇති පදිංචි ලිපිනේ නිරෝධයන්න තහවුරු කරගන්නා ලෙසයි. 2021 මැයි 20 ඔබගේ eBay ගිණුමේ පෙන්වා ඇති ලිපිනය ඔබගේ ජාතික හඳුනා ගැනීමේ ලේඛනය හා බැංකු තොරතුරු වලට ගැලපෙන බව කරුණාකර තහවුරු කරන්න. ඔබ නව ගෙවීම්
අධ්‍යක්ෂකයන් සඳහා ලියාපදිංචි වන විට තොරතුරු ඇතුළත් කිරීමට අවශ්‍ය වේ. මෙම තොරතුරු දැන් තහවුරු කිරීම ලියාපදිංචි කිරීමේ ක්‍රියාවලිය විධිමත් කරන අතර ඔබගේ අනන්‍යතාවය තහවුරු කර ගැනීමට උපකාරී වනු ඇත. eBay ඔබේ ගෙවීම් කළමනාකරණය කරන විට ඔබගේ ගෙවීම් ප්‍රමාදයකින් තොරව යවිය හැකි බව සහතික කරයි. ඔබගේ ලිපිනය ශ්‍රී ලංකාවේ පිහිට ඇති බව අපගේ වාර්තාවල දැක්වේ. මෙම තොරතුරු නිවැරදි නම් කිසිදු ක්‍රියාමාර්ගයක් අවශ්‍ය නොවේ. මෙම තොරතුරු වැරදි නම් කරුණාකර ඔබේ තොරතුරු 2021 මැයි 20 වන විට යාවත් කාලීන කරන්න. මෙන්න මේගොල්ලෝ අපට පොඩි ඔප්ෂන් එකක් දීලා තියෙනවා. දැන් අපි ඔය eBay ගිණුම් එක නම් වලින් හදාගෙන තියෙනවානේ. දැන් ඒගොල්ලෝ එක දන්න නිසා තමයි අපිට මේ දිනයක් දීලා තියෙන්නේ. අපි අනුන්ගේ නම් වලට වැරදි ෆෝන් නම්බර වලට මේ eBay ගිණුමක් හදාගෙන ඉන්නවා. අනිවාර්යයෙන්ම දැන් මේ 20ට කලින් ඔයා එක යාවත් කාලීන කරන්න ඕන. ඉතින් මම ඕගොල්ලන්ට පෙන්නන්නම් කොහොමද මේ සෙටින් හදාගන්න විදිය. ඒ සෙටින් හදාගත්තට පස්සේ කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අපි ඉතින් බලමු eBay සයිට් එකට ගිහිල්ලා කොහොමද මේ අපේ තියෙන වෙනස්කම් කරගන්න කියලා. ඔබගේ eBay ගිණුමට sign in වෙන්න. ඊට පස්සේ මෙන්න මම පැත්තේ මේ වගේ eBay account name එක උඩ ක්ලික් කරලා හෝ mouse pointer ගෙනිච්චම මෙන්න මේ විදිහට පෙන්නනවා. එතන ඔයාලට පේන්න තියෙනවා account setting කියලා. අන්න එතන ක්ලික් කරගන්න. account setting ක්ලික් කළාට පස්සේ මෙන්න මේ වගේ තැනකට ඔයාලා ගෙනෙනවා. මෙතන මේ personal information කියන එක ක්ලික් කරගන්න. දැන් මෙතන sign in වෙන්න කිව්වොත් එතනත් sign in වෙන්න වෙනවා අපට. හරි. ඊට පස්සේ මෙන්න මේ වගේ පිටුවකට තමයි එන්නේ. මේ user name එක බලපාන්නේ නැහැ. user name එක අත්‍යවශ්‍ය දෙයක් නෙවෙයි. මෙන්න මෙතන මේ වගේ account type. දැන් මගේ තිබුණේ business account එකක් තමයි මම එක individual account එකක් බවට හරවගත්තා. දැන් ඔයාගේ මෙතන business account එකක් නම් තියෙන්නේ. ඔයා මේ ඉදිරියෙන් තියෙන edit button එක click කරලා අනිවාර්යෙන් ඒක කරන්නම වෙනවා. business එක ලංකාවේ register කරලා නැත්නම් ඉදිරියට eBay කරන්න වෙන්නේ නැහැ. ඔයා මෙතනින් ඉදිරියට ගිහිල්ලා මම ගැන වීඩියෝ එකක් දාලා ඇති එකෙන් බලන්න. දැන් මට මෙතනදී ආපහු එතනට යන්න බෑ. දැන් මම හරවලා ඉවරයි. දැන් මගේ මේ active account එක නිසා අනවශ්‍ය විදිහට කූරු ගන්නත් බෑ. ප්‍රශ්න ඇති වෙන්නත් පුළුවන්. හරිද? ඒ වීඩියෝ එක බලලා ඔයා account එක click කරනවා. ලොකු දෙයක් නැහැ. මෙතන edit වලට ගිහිල්ලා එක බටන් එකක් click කරාම auto change වෙනවා. හරිද? ඒ account type එක. ඊට පස්සේ contact info eBay එකට දීපු email එක තමයි මෙතන තියෙන්නේ. ඊට පස්සේ යට මෙතන තියෙනවා phone number එක. අනිවාර්යයෙන්ම දැනට පාවිච්චි කරන phone number එකක් දෙන්න ඕන. දැන් මේ වගේ මගේ මේ email එක verify වෙලා තියෙනවා. phone number එක verify වෙලා තියෙනවා. දැන් ඔයාගේ phone number එකත් change කරගන්න ඕන නම් හරි phone number එකකට මෙන්න මෙතන මේ edit කියන එක click කරලා එතනට ගිහිල්ලා ඔයාගේ phone number එක දෙන්න පුළුවන්. හරිද? ඊට පස්සේ වැදගත් මෙන්න මෙතන personal info, owner name, address. ඔයාගේ හැඳුනුම් පතේ තියෙන විදිහටම නමයි ඇඩ්‍රස් එකයි මෙතන තියෙනවා නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. මෙතන එහෙම නොතිබුණොත් අනිවාර්යයෙන්ම මෙන්න මෙතන මේ edit කියන එක ක්ලික් කරලා ඔයාගේ නම ඇඩ්‍රස් එක හරියට ලබා දෙන්න. ඊට පස්සේ ප්‍රශ්නයක් නැහැ. ඔන්න ඉතින් ඔය setting ටික තමයි ඔයා අනිවාර්යයෙන්ම වෙනස් කරගන්න ඕන. දැන් මේ ඔයාගේ හැඳුනුම් පතේ විදිහට මේ විස්තර ටික ඔක්කොම තියෙනවා නම් දැන් eBay එකේ ප්‍රශ්නයක් නැහැ. ඒතකොට eBay එක ඕකේ. හරිද? දැන් ඒගොල්ලෝ ඊට පස්සේ කියනවා ඉදිරියේදී PayPal සමග ගනුදෙනු කරන්නේ නැහැ. Payoneer account එකක් තමයි අනිවාර්යයෙන්ම අපිට අවශ්‍ය වෙන්නේ කියලා. මම දැන් Payoneer account එකක් ඇරියත් දැන් මේ තියෙන විස්තරම තමයි Payoneer account එකේ තියෙන්න ඕන. ඒ කියන්නේ දැන් මේ ID එකේ තියෙන විස්තර වලින්ම තමයි ඒ Payoneer account එකත් හදන්න ඕන. නැත්තම් ඉදිරියට යන්න වෙන්නේ නැහැ. මම වලට පොඩ්ඩක් පෙන්නන්නම්. හරි මගේ Payoneer account එක තමයි මම මේ දකුණු අත පැත්තේ ක්ලික් කරගෙන මේ ඕපන් කරලා තියෙන්නේ. දැන් ඔයාලට පේනවා මෙතන මේ MRP Mendis කියලා මෙතන ඇටලා තියෙනවා. මම මගේ Payoneer account එකත් මගේ ID එකේ තියෙන නමටම තමයි හදලා තියෙන්නේ eBay account එක වගේම.
අපි දැන් බලමු දැන් මේකේ තියෙන ඇඩ්‍රස් එක මොකද මේකේ තියෙන්නේ කියලා. පේනවා account එකට ගිහිල්ලා setting වලින් view billing address මේ ඇඩ්‍රස් එකම තමයි මෙතනක් තියෙන්නේ. අන්න ඒ විදිහට දැන් eBay account එක හදන ID එකෙන්ම තමයි ඔයාට Payoneer account එකත් හදන්න වෙන්නේ. එහෙම නොකරොත් ඉදිරියට යන්න බෑ. ඔන්න ඕව තමයි ඒගොල්ලෝ ඉල්ලන්නේ, වෙන කිසිම දෙයක් නෑ. ඔයාට Payoneer account එකක් නැත්නම් මම වීඩියෝ එකක් දාන්නම්. නැත්නම් වීඩියෝ තියෙනවා ඔන්නතරම් YouTube එකේ ඒවා බලලා ඔයාට හදා ගන්න පුළුවන්. මේ business account එකක් හදන්න ඔයාගේ eBay business එකත් ලංකාවේ රෙජිස්ටර් කරලා තියෙනවා නැත්නම් ඒකේ ඉන්ඩිවිඩුවල් account එකක් හදන්න. එතකොට eBay එකයි Payoneer එකයි දෙක එකට සමබර වෙනවා. කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය setting ටික තමයි ඔයාලට හදා ගන්න තියෙන්නේ. ඉතින් ඔය setting ටික හදාගත්තා නම් අපිට ඉතින් බය වෙන්න කිසි හේතුවක් නැහැ. eBay ඉදිරියට කරගෙන යන්න පුළුවන්. දැන් සමහර අය මේ බොරු දේවල් කියා නොදන්න අය බයවත් දනවා. ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි හරියට කරගන්න ඕන. ඉතින් මට අද වීඩියෝ එකෙන් මේ ටික තමයි ඔයාලට කියන්න ඕන උනේ. මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, ෂෙයා කරන්න. මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.